හෙලෝ. ආ. හෙලෝ. උඹේ කාමරයේ තියෙන අල්මාරියේ ලාච්චුවේ රුපියල් 5014ක් තියෙනව නේද? මොකක්? කවුද උඹ? කට වහපන්. අහන දෙට උත්තර දීපන්. කට වහලා අහන දෙට උත්තර දෙන්න? උඹේ ඇඳේ මෙට්ටේ අස්සේ රත්තරන් මාලයක් තියෙනව නේද? ඈ? උඹ කොහොමද ඔය දන්නේ? උඹ හොරෙක් නේද? මගේ ගෙට බැන්න නේද? ඔව් යකෝ. උඹ නිදාගන්න කොට්ටේ අස්සේ රත්තරන් පවුමක් දාලා තියෙනව නේද හංගලා? අනේ අයියේ මං එහෙම ලොකු සල්ලිකාරයෙක් නෙමෙයි. ඔය 5000 කොළ ටික හෙට බේරන්න තියෙන ණයක්. අනික ඔය රත්තරන් මාලෙත් මගේ නෙමෙයි අපේ අක්කගේ. අයියෝ හරි හරි බං අඬන්න එපා. මං මේ ගෙදර අයිතිකාරයා උඹද කියලා බලාගෙන ඔය ප්‍රශ්න ටික ඇහුවේ. අයිතිකාරයා විතරයි නුඹට උත්තර දන්නේ. මොකක්? මේ ෆෝන් නම්බර්ස් ලියලා තියෙන පොතක මයි ෆෝන් කියලා මේ නම්බර් එක තිබුණා. මං ඒකයි ඔයාට කෝල් කරේ. ඈ? මල්ලි පුළුවන් නම් ටක් ගාලා ගෙදර වරින්කෝ. මොකක්? මම කාමරයට ඇතුල් වුණ ගමන් මේක දොර ලොක් වුණා බං. මට එළියට යන්න විදියක් නෑ. ඒ කියන්නේ උඹ කාමරේ හිර වෙලා ඉන්නේ? අනේ ඔව් මල්ලි ඉක්මනට වරින්කෝ මට පට්ට චූබරයි. හිටපන් හිටපන් මම එන්නම්. පොලිසියත් එක්කගෙන එන්නම් ඈ. ඈ? හැබැයි පොලිසියට කිව්වත් නම් උඹේ කාමරේ මැද්දේ මම චූ කරනවා. මං පට්ට චූබරේ ඉන්නේ. කහ පාට තඩි පැල්ලමක් ඉතුරු කරනවා මේකේ හොඳේ. අඩෝ පිස්සු කෙල්ලේ ඔය අලුතින් අලුත් ටයිල් ටික මං එන්නම් මං එන්නම්. ඉතින් වරින්කෝ එන ටක් ගාලා. හරි හරි මේ එනවා මේ එනවා. පරිස්සම් හොරකම එකක් යන්න තේරෙන්නේ නෑ..